කාලෙක ඉඳලා ක්‍රේවිං එකක් තිබ්බ පෝකි බෝල් එකක් කන්න. ඒක හින්දා අපි ගියා මරු පෝකි එකට ගෝල් ෆෝට් එකේ තියෙන. මුලින්ම අපි try කරේ මරු ටෝ එක. ඒක මාර රහයි, මාගරීටා වයිබ් එකක් තිබ්බේ. මං මුලින්ම වෙන එකක් තමයි try කරන්න ගියේ. ඒ පාර ටෙෂාන් තමයි මේක ගම කිව්වේ. ඒ පාර ටෙෂාන් පොඩි ෂෝ එකක් දානවා. දැක්කනේ හොඳයි නේ ගත්ත එක. Alright, anyway මේ තමයි ටෙෂාන්ගේ බෝල් එක. එයා ගත්තේ නයි මිරිස් පෝකි බෝල් එකක්. මේ තියෙන මගේ පෝකි බෝල් එක. මේක ටෙරියාකි චිකන් එකක්. මේක මාරම රහයි. යනවා නම් මේක තමයි ගන්න ඕන. මේක හොඳට මෙහෙම මික්ස් කරලා ඊට පස්සේ බයිට් එක ගන්න ඕන. I've dreamt about this bite for a long time. ඊට පස්සේ අපි දෙන්න පොඩ්ඩක් ස්විච් කරගෙන අපි දෙන්නගේ දෙක try කරලා බැලුවා. ඊට පස්සේ ඩෙසර්ට් එකට අපි ගියා I love Gelato එකට. ඒකෙන් අයිස්ක්‍රීම් එකක් අරගෙන පොඩි ෆෝට් ස්ට්‍රෝල් එකක් දැම්මා. ඒ පාර අපි ඇවිදින ගමන් දැක්කා ෆෝට් එකේ අලුතෙන් දාලා තියෙනවා ගොඩක් ස්ටෝර්ස්, අර එක එක ශ්‍රී ලංකන් වයිබ් බඩු විකුණන තැන්. අපි ඒව පොඩ්ඩක් බලන්න. එතකොට පාරේ යන ගමන් තිබ්බා මෙන්න මේ තලගොයා ග්ලව්ස් දාගෙන ඉන්න එකා. ග්ලව්ස් දාන්න. බලන්න මේ ස්ටෝර් එකේ තියෙන බඩු මාර ලස්සනයි ස්ටෝර් එක ඇතුළ එහෙම. ඊට පස්සේ අපි ස්පා සිලෝන් එක ඇතුළට පොඩ්ඩක් ගියා. මට පර්ෆියුම් එකක් බලන්න ඕන වෙලා තිබ්බා. මම කාලෙක ඉඳන් ඩිසයිඩ් කරනවා එකක් ගන්න. ඒ වුණාට මට තාම හිතා ගන්න බෑ. මම දෙකක් try කර කර හිටියා. මට හිතා ගන්න බෑ මොකද්ද ගන්නෙ කියලා ඒ. ඊට පස්සේ මම ටෙස්ටර්ස් දෙකක් අරගෙන ආවා. එතකොට මට බලන්න පුළුවන් මොකද්ද හොඳ කියලා පස්සේ ඩිසයිඩ් කරලා ගන්න. ඒ පාර ඒක අරගෙන ඉවර වෙලා එද්දි මාරම රැන්ඩම් විදියට මේ බල්ලා ඉන්නවා. මාරම කියුට් එයා හිටපු විදිය.